බටර් එක තක්කාලි හොදි කමුද? ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් තක්කාලි හොද්ද රෙසිපි එක ඉල්ලුවා. මෙන්න මේ විදිහට තමයි මම තක්කාලි හොද්ද හදන්නේ. සුපුරුදු පරිදි ඕනි කරන හැම ඉන්ග්‍රීඩියන්ට් එකක්ම මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. රස බලන්න කැමති කට්ටිය වීඩියෝ එක සේව් කරගන්න. ඕන කරන දේවල් කපාගෙන මුලින්ම හදාගන්නේ තෙම්පරාදුව. තක්කාලි හොද්ද හදනකොට මම පාවිච්චි කරන්නේ කොච්චි. කොච්චි එකතු කරපුවම මේකට අමුතු රසක් සුවඳක් එකතු වෙනවා. ඉතින් කොච්චි කන්න අකමැති කට්ටියට පුළුවන් මේකට අමු මිරිස් එකතු කරන්න. තව දෙයක් ગેස්ට්‍රික් තියෙන කට්ටිය මේක වැඩි කන්න එපා. ටෙම්පරාදුව හදාගෙන අවසානයේ තමයි අපි තක්කාලි එකතු කරන්නේ. ඊට පස්සේ කහ මිරිස් කුඩු කොත්තමල්ලි කුඩු සෝදුරු ලුණු එකතු කරලා වතුර කෝප්පයක් එකතු කරන්න. වතුර කෝප්පේ බාගෙට අඩු වුණාට පස්සේ මිටි කිරි එකතු කරලා හොඳට තෙල් පෑදෙන්න දෙන්න. එතකොට ඔයගේ තක්කාලි හොද්ද ලෑස්තියි. දැන් ඔයාට පුළුවන් ඔයා ආස කරන ඕන දෙයක් එක මේක රස බලන්න. මම නම් තක්කාලි හොද්ද කන්න කැමති පාන් එක. පාන් පෙත්තට තක්කාලි හොදි දාලා බටර් ටිකක් ගාගෙන කනකොට කාලා නැති කට්ටිය try කරලා බලන්න මේ විදියට. වීඩියෝ එක like කරලා මම follow කරන්න. ගිහින් එන්න. සුබ දවසක්.